ෆැටි ලිවර් හැදෙන්නේ බොන අයට විතරද? නෑ, ඒක බොරුවක්. අද වෙනකොට අපි කන කෑම වර්ග, පැණි බීම නිසා පොඩි ළමයින්ගේ ඉඳන් වැඩිහිටියෝ වෙනකන් ඕනම කෙනෙක්ට ෆැටි ලිවර් හැදෙන්න පුළුවන්. මේකේ තියෙන භයානකම දේ තමයි අක්මාව ලෙඩ වෙන්න පටන් ගන්නකොට කිසිම වෙලාවක රිදෙන්නේ නැහැ. වේදනාව එන්න ගන්නකොට ඔයා සෑහෙන පරක්කුයි. ඉතින් මේ විදිහට ලෙඩ වෙන අක්මාවට ආයෙත් පණ දෙන්න පුළුවන් බෙහෙතක් තියෙනවද? ඔව්. ලෙඩ වෙන අක්මාව සුව කරන්න ස්වභාව ධර්මයෙන් දීපු එකම දායාදය තමයි හීන් බෝවිටියා. ඉතින් ඒ ස්වභාවික හීන් බෝවිටියා ශාකයේ තියෙන ඖෂධීය ගුණය 100%ක් ඒ විදිහටම ඇතුළත් කරලා තමයි මෙන්න මේ බයෝ බියුටි ලිවර් කැප්සූල් එක අපි ඔබ වෙනුවෙන් නිර්මාණය කළේ. මේක තනිකර වෙජිටබල් කැප්සියුල් එකක් නිසා දිනපතාම වුණත් භාවිතා කරන්න පුළුවන්. ෆැටි ලිවර්, කොලෙස්ටරෝල් වලට විතරක් නෙමෙයි, දියවැඩියාවටත් මේක හොඳ සහනයක්. ඒ නිසා ලෙඩ ඇඟට ඇවිත් ලෙඩ දෙනකම් ඔහේ බලන් ඉන්න එපා. එහෙනම් දැම්ම 076 36 58 859 අංකයට කතා කරලා වැඩි විස්තර දැනගන්න.